දැන් ඔබ දන්නවනේ සීවලි මහරහතන් වහන්සේ. සීවලි මහරහතන් වහන්සේට කර්ම විපාකයක් පළ දුන්නා ඒ අම්මත් එක්ක එකතු වෙච්ච. සීවලි මහරහතන් වහන්සේ ඒකාත්මික රජ කෙනෙක්. ඒ රජුරුවන්ගේ මව්බිසවුන් වහන්සේ හැටියට මේ අම්මා හිටියා. මේගොල්ලෝ ගියා එක රාජ්‍යයක් ආක්‍රමණය කරන්න. මේක ආක්‍රමණය කරගෙන යද්දී සටන් කරනවා දිනන්න බෑ. මව්පිසෝ කිව්වා ඔකට කරන වැඩක් තියෙනවා. ඔය දොරටු වලින් වහලා මේ දර වතුර ඇතුළට යන්න නොදී ඕක හිර කරපන් කිව්වා. කවුද මේ උපදේශය දුන්නේ? මව්බිසව. රජුරු එහෙම කළා. එතකොට නගරවාසීන් හිම්බත් වුණා. අල්ලගත්තා රාජ්‍යේ. අවසාන ආත්මෙ මේක විපාක දුන්නා මේ. ඒ වෙද්දී සියවලී මහරහතන් වහන්සේගේ මෑණියෝ සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනෙක්. කසාද බඳිද්දි සෝවාන් වෙලා හිටියේ. එතකොට මේ සෝවාන් ඵලයට පත් වෙච්ච අම්මගේ කුසේ තමයි උපන්නේ අර පෙර ආත්මේම ආපු දරුවා. දැන් ඔන්න මව කුසේ දරුවා වැඩෙනවා. මාස 10ක් බලාගෙන හිටියා. ළමයා උපදින්නේ නැහැ. මේ කාලේ වගේ නම් සීසර් කරලා ගන්නවනේ. ඒ කාලේ එහෙම මොකුත් නැහැ. හිර වෙලා ඉන්නවා. අවුරුදු 7යි මාස 7යි දවස් 7ක් කැක්කුම් කරනකොට අම්මා මොකද කරන්නේ? බඩ අතගා අඬනවා. අනේ මේ ඉපදීමේ දුකෙන් නිදහස් වෙන්න භාග්‍යතුන් වහන්සේ ධර්ම දේශනා කළා. මේ ධර්මයේ සත්‍යයි කී බඩ අත ගන්නවා. මාර්ගඵල නොලැබුව කෙනෙක් නම් මොකද්ද හිතන්නේ? අනේ මං වේර විහාර හැදුවා දාන දුන්නා කෝපින විපාක දෙනවා. ඇයි මට මෙහෙම වුණේ කියලා තමන්ටත් බයිනවා තුනුරුවන්ටත් බයිනවා. එහෙමනේ දැන් මොකක් හරි වුණොත් වෙන්නේ. තමන්ටත් බැන ගන්නවා තරුණන්ටත් බැන අහපල්ලා බන තව අහපල්ලා කියන්නේ නැද්ද එහෙම? ධර්මයටත් බයිනවා. අන්න ධර්මයේ දුටු එක්කෙනාගේ වෙනස. ආරි සත්‍යම සීකලා දුක්ඛාරි සත්‍යම සීකලා. දැන් බලන්න බුදුරජාන් වහන්සේට කියන්න බැරි වුණානේ මේම කරදරයක් වුණා කියලා. හරියටම මාස 7යි දවස් 7ක් ගෙවුනට පස්සේ තමයි මතක් වුණේ බුදුරජාන් වහන්සේට මේක කියන්න ඕන කියලා. ඔන්න ගිහිල්ලා ස්වාමියා කිව්වා භාග බුදුරජාණන් වහන්සේ මේම සුප්පියා උපාසිකා බොහොම දුකින් වාසය කරනවා. දැන් මාස 7යි දවස් 7ක් වුණා මේ මෙච්චර දුකක් විඳිනවා මේ කියන්න ආවේ කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඒ සුප්පියා උපාසිකාව සූපත් වේවා සුවපත් වූ දරුවෙකු බිහි කරාවා කියලා. කියනකටම බුදුරජාණන් වහන්සේ මේ සෙත්පතනකට ඒ ගෙදර බබා උපදිනවා. ඒකේ සඳහන් වෙන්නේ කිසිම දුකක් පීඩාවක් නැතුව තමයි දරුවා ඉපදුනේ. ඉපදිච්ච ගමන් මේ දරුවා ඇවිදිනවා. ස්වාමියා ගෙදර යනකොට මෙන්න අම්මා hina වෙවි ඉන්නවා මේ ළමයා ඇවිදිනවා. මේක දැකලා ඇඟේ පුදුමයටපත් වෙලා මවිල් තෙල්ලින් වෙලා ආපහු දුවනවා භාග්‍යවතුන් වහන්සේ ළඟට. ගිහලා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ හරි ආශ්චර්යවත් දෙයක් වුණා. මම ගෙදර යද්දි බබා හම්බ වෙලා මේ ළමයා හොඳට ඉන්නවා ඇවිදිනවා. අනේ මට සතියක් දාන දෙන්න ඕනේ කිව්වා සංඝයාට. ඇයි ස්වාමියා සෝතාපන්න බිරිඳ සෝතාපන්න. ඊට පස්සේ කෝ එහෙනම් ඕක මොග්ගල්ලාණගෙන් අහන්න කිව්වා. ඊට පස්සේ මොග්ගලම් මහරහතන් වහන්සේ හම්බෙන්න ගියා. ගිහලා මොග්ගලම් මහරහතන් වහන්සේට කිව්වා ස්වාමීනි මෙන්න මෙහෙම වුණා. දරුවෙක් අපිට ලැබුණා. මේ ඒ නිසා අපිට මේ සතියේ දන් දෙන්න ඕනේ කියලා කිව්වා. එතකොට මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ කිව්වා මේ සතියේ එක පිරිසක් බාර අරගෙන තියෙනවා මම ඒගොල්ලන්ගෙන් අහන්නම්. මහා මොග්ගල්ලාණන් වහන්සේ එතනට වැඩියා. වැඩිලා කිව්වා උපාසක මෙන්න මෙහෙම සිද්ධියක් වුණා. මෙහෙම සුප්පියා උපාසිකාව දරුවෙක් බිහි කළා. ඒ දරුවා හිර වෙලා හිටියා අවුරුදු 7යි මාස 7යි දවස් 7ක්. ඒ අවුරුදු 7යි මාස 7යි දවස් 7ක් හිර වෙලා හිටපු දරුවා අද හොඳට ඉපදිලා ඉන්නවා. ඒ සන්තෝෂෙට ඒ දෙමව්පියෝ දානයක් දෙන්න කැමතියි. ඒ නිසා ඔබේ දානේ කල් දාන්න. එතකොට කිව්වා හරි ස්වාමීනි මං දානේ කල් දාන්නම්. හැබැයි කරුණු දෙයකට අප වෙන්න ඕනේ කිව්වා. එකක් තමයි කෝ දැන් මම දානෙට බඩු එක් රැස් කරලා තියෙනවා.
බඩු නරක් වෙන්න බෑ ඕම්. එතකොට මහමොග්ගල්ලාන මහරහතන් වහන්සේ වදාළ හරි. එලෝ දානේ බඩු ටික නරක් නොවෙන එක මම බාර ගන්නම් වගකීම. ඊට පස්සේ කිව්වා මගේ ශ්‍රද්ධාවට මොකවත් වෙන්න බෑ ඕම්. එතකොට මහමොග්ගල්ලාන මහරහතන් වහන්සේ වදාලා උපාසක ඔහේගේ ශ්‍රද්ධාව ඔහි බලා ගන්න. ඒකට මට ඇඟිලි ගහන්න බෑ කිව්වා. ඉරිදිමතුන්ගෙන් අග්‍ර මහරහතන් වහන්සේටවත් බෑ තව කෙනෙකුගේ ශ්‍රද්ධාවට අප වෙන්න. ඔන්න මතක තියාගන්න. එතකොට මහමොග්ගල්ලාන මහරහතන් වහන්සේටවත් බෑ වෙන කෙනෙකුගේ ශ්‍රද්ධාවට අප වෙන්න. අපිට පුළුවන් ද ඔබේ ශ්‍රද්ධාවට අප වෙන්න? බෑ. අපි මෙච්චර කල් බාමෙන්ට හිත රැක දීපන්. පුළුවන් ද කරන්න? ඒක තමන්ගේ අතේ තියෙන්නේ. ඒක තමන් කරගන්නේ. ඒක තමන්ගේ ප්‍රසාදය. තමන් අවුල් වුණොත් ඒක තමන්ට. තමන් පැහැදුණොත් ඒක තමන්ට. ඔන්න දැන් දානේ 7 දවසේ දානේ ඉවර වුණා. දැන් අර පුංචි එක්කෙනා දානේ බෙදද්දී අර උපාසිකාවගේ චීතෙන් එල්ලිලා ඇවිදගෙන යනවා සංඝයාගේ මූණ බල බල. ඊට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මෙහෙ එන්න පුතා කියලා කතා කළා. ළඟට දුවගෙන ආවා. ඇහුවා කොහොමද? සැපසනීප කොහොමද කියලා ඇහුවා. අනේ ස්වාමීනි මොන සැපද්ද? අවුරුදු 7යි මාස 7යි දවස් 7ක් කලයක හිර වෙලා වගේ මං දුක් විඳ කිව්වා. කියනකොට සුප්පියා උපාසිකාව අනේ මගේ දරුසිඟිත්තා ධර්ම සේනාධිපතින් වහන්සේත් එක්ක දොඩනවා නොවෑ කියලා ප්‍රීතියෙන් hina වුණා. භාග්‍යතුන් වහන්සේත් දානෙට වැඩලා හිටියේ. භාග්‍යතුන් වහන්සේ සුප්පියා උපාසකෙන් අහනවා උපාසිකා මේ જાතියේ දරුවෝ තව ලබන්ට ආසද? උපාසිකාට කියුණා අනේ ස්වාමීනි මේ જાතියේ දරුවෝ තව 7ක් වුණත් ලබන්ට කැමති. බලන්න අර දුක අමතක වුණා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඔන්න ඕකට තමයි කියන්නේ. ඔන්න පොයින්ට් එකට කතා කළා. ඔන්න ඕකට තමයි කියන්නේ අසාතං සාත රූපේන අමිහිරි දේවල් මිහිරි වේසය අරගෙන පිය රූපේන අප්පියං අප්‍රිය දේවල් ප්‍රිය වේසය අරගෙන දුක්ඛං සුඛස්ස රූපේන දුක් දේවල් සැපය වේසය අරගෙන පමත්තමති වත්තති ප්‍රමාදී පුද්ගලයාව යට කරනවා කියන්නේ ඕකට තමයි කිව්වා. කියපු ගමන් සිය උපන්න. සීපදිලා කිව්වා අනේ ස්වාමීනි මට ඒ පත්තනවා කියපු දරුවොත් එපා මට මෙයත් එපා කිව්වා. මට මේ දරුවත් එපා කිව්වා. ඊට පස්සේ ඇහුවා එහෙනම් මේ දරුවා මහාන වෙනවට කැමතිද කියලා. අනේ ස්වාමීනි අදම මහාන කරගන්න කිව්වා. හිත දියුණු කරපු අම්මලා